ඉතින් තවත් අවුරුද්දක් ඉවර වෙනවා. ගෙවුණු අවුරුද්දේදී පිළිගැනීම්, වැළඳ ගැනීම්, ලෙන්ගතුකම්, සහෝදරකම් වගේම ප්‍රතික්ෂේප කිරීම්, වළකැපීම්, යටපත් කිරීමුත් මහා හුඟක් තිබුණා. ඉතින් ඒ හැමෝටම, ඒ හැම දෙයකටම අනේක වාරයක් ස්තුතියි. හිතවතුනි, ලබන අවුරුද්දේදී අපි යළිත් හමු වෙමු. ඉතින් තවත් අවුරුද්දක් ඉවර වෙනවා. ගෙවුණු අවුරුද්දේදී පිළිගැනීම්, වැළඳ ගැනීම්, ලෙන්ගතුකම්, සහෝදරකම් වගේම ප්‍රතික්ෂේප කිරීම්, වළකැපීම්, යටපත් කිරීමුත් මහා හුඟක් තිබුණා. ඉතින් ඒ හැමෝටම, ඒ හැම දෙයකටම අනේක වාරයක් ස්තුතියි. හිතවතුනි, ලබන අවුරුද්දේදී අපි යළිත් හමු වෙමු.